glow and handsome. ඒ ඇති multivitamin සහ UV filters දෙගුණයකින් වැඩි දීප්තියක් ලබා දෙයි. මුණ ගැන හිතන්න. හිරු කිරණින් ආරක්ෂා කරගන්න. ඒක කියන්නට බෑ. නමුත් දැන් මේ වෙනකොට 100ක් 30ට වැඩි කඩදායමට ලබලා දීලා තියෙනවා. ඊට පසුව ලෝක සෞඛ්‍ය සංවිධානය අපේ ඉන්න විශේෂඥයනුත් ඒ සම්බන්ධව සාකච්ඡා කරලා ගන්නව තියෙනවා. දැනට කරගෙන තියෙන තීන්දුව තමයි මේ ඒ එසේ තීන්දුවක් ගන්නවා නම් ප්‍රමුඛ ස්ථානයේ අවුරුදු 60ට වැඩි අයටත් ඒ වගේම අපේ ඉදිරියෙන් සිටම සෞඛ්‍ය අංශය සහ අනිකුත් අංශවල මේ කොවිඩ් වසංගතයත් එක්ක හැසිරෙන කණ්ඩායම මූලිකත්වය ලබා දෙන්න. Pocket ticket fit when a new Axe ticket perfume.